ඔයගොල්ලන්ට මම මාකටිං කිව්වොත් ඔයගොල්ලන්ට මතක් වෙන්නේ මේ ටීවී කියන ඇඩ්වර්ටයිස්මන්ට්. වෙළඳ ප්‍රචාරණයේ අවම පිරිවැයකින් විශාල ඉල්ලුමකට ආමන්ත්‍රණය කිරීම ඉතාම වැදගත්. මේ වෙලාව වෙනස් විදිහට අලෙවිකරණය ගැන හිතන්න ඕන වෙලාව. ෆයිනෑන්ස් කට්ටියට මාකටිං එක පේන්නෙන් බෑ. මොකද අනිවාර්යෙන් මාකටිං කියන දෙයට ස්පෙන්ඩ් කරන්න ඕනේ. මාකටිං වලට බෑ සේල්ස් වෙන්න. සේල්ස් වලට බෑ මාකටිං වෙන්න. The right time doesn't exist for you to market yourself. Start marketing now. ඕන පේන් කියලා එකට කියන්නේ පැරසිටමෝල් කියලා. ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ ඇඩ්වර්ටයිසින් කරන එක තමයි මාකටිං කරනවා කියන්නේ. අඩියක් ගහමුද? මිනිස්සු කැමති ඒගොල්ලන්ට විශ්වාස කරන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකකට. හරි අයිඩියා එක දෙන්න. Selling and marketing is an art. ට්‍රස්ට් එකක් හදාගන්න ඕන. Aiboan, bringing you solutions to problems in Sri Lanka and around the world by assembling only the best and the brightest of youth. This is Sri Lanka's #1 Charana TV's Seethala Eethala. රටේ ලෝකයේ ප්‍රශ්න පිළිබඳව යුගයේ බුද්ධිගෝචර තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. චරණ ටීවී ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල. බලමු කතිකයන් 6 දෙනා. නිෂ්පාදකයා සහ පාරිභෝගිකයා එක්ක තියෙන බොහොම අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක්. මේ දෙපාර්ශ්වයම එකිනෙකාට සම්බන්ධ වෙලා දීර්ඝකාලීනව ලාභ අපේක්ෂාවෙන් සිදු කරන ක්‍රියාමාර්ගය තුළ මේ වෙළඳ පොලේදී විකුණුම් සහ අලෙවිකරණය කියන්නේ අපි නිතර කතා බහට ලක් කරන දෙයක්. ඒත් විශේෂයෙන්ම මේ පොතපතේ අපි මේ කරුණු කාරණා දෙක පිළිබඳව කතා බහ කරන කරුණු වලින් එහාට ගිහිල්ලා ප්‍රායෝගිකව විකුණුම් සහ අලෙවිකරණය මොන විදිහටද අපිට ඉදිරිපත් කරන්නට පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම රටේ වර්තමානයේදී පවතින මේ අර්බුදකාරී තත්වයක් එක්ක නිෂ්පාදකයින්ට පාරිභෝගිකයින්ට යන දෙපාර්ශ්වයටම මොන විදිහටද විකුණුම් සහ අලෙවිකරණය කියන මේ කරුණු දෙක ප්‍රයෝජනවත් වෙන්නේ කියන දේ පිළිබඳව වැඩිපුර අවධානයක් යොමු කරමින් අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නට සූදානම් වෙලා ඉන්නේ විකුණුම් සහ අලෙවිකරණය කියන මාතෘකාව පිළිබඳව. Yes, Irania, a famous question you'll hear in The Wolf of Wall Street is, sell me this pen. But now when you take this question, there's multiple ways of, in theory, to answer this, and of course very unique ways in practice to answer this. Now, does your theory come into play, or is it your practical sense? A question you will ask yourselves, and we will answer for you as well as we go throughout this episode. Sales and marketing in a country, especially like Sri Lanka, how can we take this forward with the current crisis, with the current economy that is in place globally, and the takedowns that we are going through every single day? How do we face this? How do we sell and market? Let's talk about this and more with our 6 diligent speakers here today. Our first speaker, Pasan Wijewardena. අර්බුදයක්. එක පැත්තකින් ආර්ථික අර්බුදයක්. අනිත් පැත්තෙන් බොහොම අමාරුවෙන් ගොඩනගාගත්ත ව්‍යාපාරය තවදුරටත් ගොඩනගාගන්නේ කොහොමද කියලා නෙවෙයි. අනේ බොහොම අමාරුවෙන් ගොඩනගාගත්ත ව්‍යාපාරය රැකගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව ප්‍රශ්නාර්ථයක්. මෙන්න මේ විදිහට ප්‍රශ්නාර්ථයක් ඉතුරු වෙන වෙලාවක විකුණුම් සහ අලෙවිකරණය පිළිබඳ කතා කරන එක බොහොම කාලෝචිතයි. සමහර දෙනෙක් හිතනවා මේ විකුණුම් සහ අලෙවිකරණය කියලා කියන්නේ සංකල්ප දෙකම එකම විදිහේ සංකල්ප දෙකක් කියලා. නැහැ. විකිණීමක් කියලා කියන්නේ සරලව ගත්තොත් විකුණුම් කරුවට අයිතිය තියෙන භාණ්ඩ තොගයක් ඒ අයිතිය Tamange ඉඳලා ගැනුම් කරුවට මාරු කරන හුදු හිමිකාරීත්වයේ මාරුවීමක් විතරයි. මෙන්න මේ විදිහට විකුණුම් අර්ථකථනය වෙද්දී ඔය කියන විකුණුම් වලට කලිනුත් විකුණුම් වලට පස්සෙත් අලෙවිකරණය කියන ක්‍රියාදාමය ව්‍යාප්ත වෙනවා.
සැලසුම් කරණය, ඒ වගේම තමයි එතනින් එහාට ගිහලා ලේබල් කරණය, ඇසුරුම්කරණය, ප්‍රචාරණය, ප්‍රවර්ධනය වගේ ක්‍රියාකාරකම් අලෙවිකරණය ක්‍රියාදාමය ඇතුලේ විකිණීමට පෙර සිද්ධ වෙද්දී අලෙවියෙන් පසු සේවා සැපීම හරහා විකිණීමෙන් පසුවත් අලෙවිකරණ ක්‍රියාදාමය ක්‍රියාත්මක වෙනවා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ ඔය කියන අලෙවිකරණය මේ දීර්ඝකාලීන වැඩපිළිවෙල ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරද්දී පශ්චාත් COVID-19 සමය ඇතුලේ විශේෂයෙන්ම අර්බුදයක් මැද්දේ පෙර කියපු අලෙවිකරණ උපාය මාර්ග අදටත් වළංගුද කියන කාරණාව. මේක මට වඩා හොඳට Harvard Business Review වෙබ් පිටුව වාර්තා කරනවා. ඒ වෙබ් පිටුවට අනුව නම් වෙනදා අලෙවිකරුවා තමන්ගේ අලෙවිකරණ ක්‍රියාදාමය ආරම්භුනේ ගනුදෙනුකරුවාගෙන් කියලා විශ්වාස කරාට දැන් පශ්චාත් COVID-19 සමය ඇතුලේ අර්බුදය මැද්දේ අලෙවිකරුවාට හිතන්න වෙනවා අලෙවිකරණය ආරම්භ වෙන්නේ වෙළඳපොළ කාණ්ඩයෙන් කියලා. ඒ අනුව තනි ගනුදෙනුකරුවාව ඉලක්ක කරගෙන නිෂ්පාදනයක් අලෙවි කරන්න යනවා වෙනුවට සමස්ත වෙළඳපොළ කණ්ඩායම හඳුනගෙන වෙනස් වෙන අවශ්‍යතා ආමන්ත්‍රණය කිරීම මේ වෙලාවේ ඉතාමත්ම වැදගත් වෙනවා. ඊවයි අනාගත පාරිභෝගික දර්ශකයට අනුව නම් රටවල් 20ක පාරිභෝගිකයෝ 14500ක් සම්බන්ධ කරගෙන කරපු සමීක්ෂණයකින් හෙළිදරව් වෙලා තියෙනවා. වර්තමාන පාරිභෝගිකයන්ගෙන් 132ක්ම මේ වෙලාවේ අංක 1 දෙන්නේ භාණ්ඩයක් තෝරා ගැනීමේදී තමන්ගේ මිලදී ගැනීමේ හැකියාවටයි කියලා. මෝස්තර පස්සේ දුවපු යුගය తాවකාලිකව අත්හිටුවලා සන්නාම පස්සේ දුවපු යුගය తాවකාලිකව විසන්දි වෙලා මේ බව අලෙවිකරුවා තේරුම් ගන්නට උවමනා වෙනවා. ඒ වගේම 25% මේ වෙලාවේ මුල් තැන දෙන්නේ සෞඛ්‍ය තත්වයට. මේ සියල්ල අස්සේ 60%ක් තමන්ගේ ගෙවීමේ හැකියාවටත් සෞඛ්‍ය තත්වයටත් මුල් තැන දීලා භාණ්ඩ තෝරා ගනිද්දී 12%ක් සිටිනවා තවමත් experience first කියන සංකල්පය ඔස්සේ භාණ්ඩ තෝරා ගැනීම කරන. ඒ කියන්නේ තවමත් සන්නාම පිටිපස්සේ දුවන, තවමත් මෝස්තර පිටිපස්සේ දුවන හැකි සෑම වෙලාවකම අලුත් අත්දැකීමක් ගන්න පොරකන 12%ක් ඉන්නවා. එහෙනම් මිල ඉහළ යද්දී උද්ධමනකාරී තත්වයක මේ වැඩි මිලට බඩු දෙන්නේ කාටද කියලා කල්පනා කරන අලෙවිකරුවට හොඳම අවස්ථාවක් තමයි මේ 12% වෙළඳපොළ සාරය. මෙන්න මේ කාරණාවත් එක්ක Harvard Business Review වෙබ් පිටුව වාර්තා කරන තව දෙයක් තමයි වෙනදා අලෙවිකරුවා විකුණුම්කරුවා තමන්ගේ තරගකරුවා බවට පත් කරගත්තේ තමන් එක්කම ඉන්න සෙසු තරගකරුවෝ ව්‍යාපාරිකයෝ වුණාට දැන් අලෙවිකරුවාගේ තරගකරුවා බවට පත් වෙන්නේ ව්‍යාපාරිකයාගේ තරගකරුවා බවට පත් වෙන්නේ තමන්ගේ පාරිභෝගිකයට දීපු අවසාන හොඳම සේවාවයි. ඒ නිසා සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ අනවශ්‍ය තරගයක පැටලීම මේ වෙලාවේ නොකළ යුත්තක්. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ ටික එකතු වෙලා සන්දහනගතව ඉහළ යන ඉල්ලුම කොහොමද සම්පූර්ණ කරන්න කියලා හිතන්න ඕන වෙලාවක තමයි දැන් ඉන්නේ. ඔන්න ඔය සංකල්පයත් එක්ක තමයි මොඩර්න් කෝපරේෂන් කියන සංකල්පය ඉස්පතු වෙන්නේ. අනිත් පැත්තෙන් කතා කරද්දී අපි දකිනවා මාර්ගගත ක්‍රමවේදයන් වලට මැදිහත් වෙලා ඒ හරහා වෙළඳ ප්‍රචාරණයන් කිරීමේ අවශ්‍යතාවයක් අද වෙනකොට ලංකාවේ අර්බුදය ඇස්සේ අපි හිතන්න ඕන වෙලා තියෙනවා. ඔන්න ඔය කාරණාවේදී මම කැමති මතක් කරලා දෙන්න 123 ඉන්ටර්නෙට් ගෲප්සි ප්‍රධාන විධායක නිලධාරීතුමා ස්කොට් ජෝන්ස් මෙන්න මෙහෙම කියනවා. මේ වෙලාවේ වෙනදට වඩා උද්දීපනයෙන් සියලුම ව්‍යාපාර සමාජ මාධ්‍ය හරහා ඇඩ්වර්ටයිස් කරන්න පෙළඹෙලා තියෙනවා. නේල් පටෙල්ට අනුව නම් Facebook සමාජ ජාලාව හරහා වෙළඳ ප්‍රචාරය කරපු මිනිස්සු ඒ වෙළඳ ප්‍රචාරයන් හරහා කරපු ආයෝජනීය ප්‍රතිලාභය වෙනද තිබ්බේ 30% නම් දැන් 60% සීමාවට ආසන්න වෙලා තියෙනවා. ඒ නිසා මාර්ගගත ක්‍රමවේදයන් ඔස්සේ වෙළඳ ප්‍රචාරණය අවම පිරිවැයකින් විශාල ඉල්ලුමකට ආමන්ත්‍රණය කිරීම ඉතාම වැදගත්. මේ වෙලාව වෙනස් විදිහට අලෙවිකරණය ගැන හිතන්න ඕන වෙලාවක්. Thank you very much, Pasan, for showing us the difference between sales and marketing and also going in depth in both to tell us which is what and what plays a significance in this society. Thank you once again, Pasan. I believe the definition he gave for sales is the change in ownership from the seller to the buyer. And at the same time, when it comes to marketing, marketing happens even after the sales procedure has been completed or even before it completes as well. A key difference between sales and marketing. He also goes on to explain that post-COVID-19, communities were taken as a whole when it comes to the targeting of the customer experience. And that is also something very important that he mentioned. And personally, I think the best thing that he mentioned, Hirane, for me was how people they rethink
what they are going to purchase by considering their purchasing power. I think one of the crucial things that he mentioned, I believe almost 60%, if I'm not mistaken, was the percentage he mentioned, where people consider the purchasing power as a variable. And 25%, of course, think about the health and wellness aspect, and 12% base their first experience. They want to experience the product first before they decide on anything. He also goes on to mention, I believe, a very important point, that is social media marketing, and how people have created many more profits compared to how things were in the years before due to this. Thank you very much, Pasan, for that detailed explanation and a huge deep dive into that topic. ඇත්තටම සැන්ඩ්‍ර මේ පසන් බොහොම අපූර්වට මේ වෙළඳාම සහ මේ විකුණුම් මේ දෙක එකට යන වචන දෙකක් වුණාට එහි තියෙන වෙනස අලෙවිකරණය සහ මේ විකුණුම් කියන වචන දෙකේ වෙනස බොහොම අපූර්වට අපිට පැහැදිලි කරලා දුන්නා. එතනින් එහාට කියලා මිනිස්සු යම්කිසි භාණ්ඩයක් සේවාවක් මිලදී ගන්නට යනකොට විශේෂයෙන්ම ඔවුන්ට එය මිලදී ගැනීමට ඇති හැකියාව, අතේ ඇති මුදල, සෞඛ්‍ය, හැබැයි තවමත් හයි එන්ඩ් බ්‍රෑන්ඩ්ස් වලට යන කොටසකුත් ඉන්නවා කියන එක අමතක කරන්නට හොඳ නැහැ. ඔබ තවමත් හිතනවා නම් මේ අර්බුදකාරී අවස්ථාවක තමන්ගේ නිෂ්පාදනය අලෙවි කරගන්නට අවස්ථාවක් නැහැ කියලා ඔබට අරමුණු කරගන්න කොටස් කිහිපයක් තියෙනවා. බොහොම අපූර්වට පසන් ඒ කරුණු 4 අපිට කොටස් කරලා විස්තර කරලා දුන්න මොන වගේ ප්‍රතිශතයන් එක්කද ඔබට ඔබේ වෙළඳපොළ විවෘත කරගන්නට පුළුල් කරගන්නට අවස්ථාව තියෙන්නේ කියලා. So next we have our next speaker, Tuhan Sapumanake. පසන් ඇත්තටම අපේ ටොපික් එකට හොඳ ආරම්භයක් ලබා දුන්නා. එක්ස්ප්ලেইন කරා මොකද්ද sales and marketing කියන්නේ, මොකද්ද ඒකේ ඩිෆරන්ස් එක කියලා. මට තියෙන්නේ IT and finance background එකක්. මේ background දෙකේම ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් sales and marketing කරන කට්ටියව ගණන් ගන්නෙ නැහැ. ඒක එහෙම වෙන්න ඕනද? IT කරන කට්ටිය හිතන්නේ if they build they will come. finance කට්ටිය කියන්නේ marketing function එක පේන්නම් බැරි කට්ටියක්. ඔයගොල්ලෝ කොහේ හරි වැඩ කරනවා. ඔයගොල්ලෝ දන්නවා finance කට්ටියට marketing එක පේන්නම් බෑ. එතකොට මේ ඇත්තට marketing කියන අවශ්‍ය නැති function එකක්ද? මම හිතන විදියට ඒක ඉතාමත් වැදගත් ෆන්ක්ෂන් එකක්. හැබැයි ලෝකේ හොඳට මාකටිං කරන කම්පනීස් ඒගොල්ලෝ මාකටිං කරනවා කියලා පේන්නේ නැති විදියට තමයි ඒක මාකටිං කරන්නේ. ඕගොල්ලන්ට මම මාකටිං කිව්වොත් ඕගොල්ලන්ට මතක් වෙන්නේ මේ ටීවී කියන ඇඩ්වර්ටයිස්මන්ට්ස්. හැබැයි මාකටිං and ඇඩ්වර්ටයිසිං කියන්නේ completely different areas දෙකක්. මම කරා social media marketing company එකක් දානවා. ඒගොල්ලෝ කියන්නේ social media marketing company එකක් කියලා. ඔයා social media marketing company එකක් නැත්නම් ඔයා marketing company එකක් නම් ඔයාගේ goal එක වෙන්න ඕනේ වැඩිපුර sales කරන්න. මොකද අන්තිමට ඔයාලට ගෙවන්නේ company එකේ bottom line එකට funds add කරන්න. හැබැයි ඔයා කරන්නේ ඔයාගේ goal එක වෙලා තියෙන නිකන් advertisements හදලා post කරන එක නම් ඒක නෙමෙයි marketing කියන්නේ. අන් ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ advertising කරන එක තමයි marketing කරනවා කියන්නේ කියලා. ඒක නෙමෙයි marketing කරනවා කියන්නේ. හොඳ company එකක් අපි බැලුවොත් එimhe Apple නැත්නම් Tesla නැත්නම් Google මේ companies ඔයා නිකම්ම trust කරන්නේ ඒගොල්ලොන් marketing හරියට කරලා තියෙන නිසා. ඒක advertising විතරක් නෙමෙයි. ඔයාලට Apple ගියොත් මතක් වෙන්නේ security, Tesla ගියොත් මතක් වෙන්නේ technology. ඔයාලට මොකක් හරි Google කියන එක මතක් වුණොත් වෙන්නේ innovation, Microsoft කියන එක මතක් වුණොත් වෙන්නේ reliable office software. ඒක වෙලා තියෙන්නේ ඒගොල්ලෝ marketing හරියට කරලා තියෙන නිසා නිකන් මේ TV එකේ advertisements දාන එක නෙමෙයි. ඒකට marketing කියන්නේ advertising කියන එක නෙමෙයි. අනෝ කවදා හරි marketing වලට career එකට යන්න හිතන් ඉන්නවා නම් නැත්නම් finance හරි IT හරි කරන කෙනෙක් නම් ඔයා හිතනවා marketing කට්ටිය කරන්නේ නිකන් advertise කරන එක විතරක් කියලා. ඒක ලොකු misconception එකක්. marketing කියන්නේ ඊට වඩා ගොඩාක් බැරෑරුම් topic එකක්. මොකද ඔයා ඉස්සෙල්ලා කවුරු හරි ඇහුවොත් එම ගන්න හොඳම laptop එක මොකක්ද කියලා ඔයාට ඉස්සෙල්ලා ඉන්නේ MacBook එක නම් අන්න ඒක තමයි marketing කියන්නේ. නිකන් advertise කරන එක නෙමෙයි. second part ඒතර career එකක් කෙනෙකුට advertise කරන එක ගැන විතරක් හිතන්න එපා. ඔයා marketing කරන එක ගැන මිනිස්සුෙකුට message එකක් දෙන්න try කරන්න marketing කරන එකට. මගේ second part එක මම පොඩ්ඩක් touch කරොත් හිතන්නේ ඔයා company එකක් කරනවා නම් ඔයා ලෝකේ තියෙන හොඳම product එක build කරොත් ඔයාට marketing කරන්න ඕනේ නැද්ද කියන question එක එන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි වැඩක් නැති product එකක් කරලා marketing විතරක් කරොත් මට successful වෙන්න පුළුවන්ද කියලා කට්ටිය හිතන්න පුළුවන්. and ඒකට තියෙන එක තමයි මගේ සාමාන්‍යයෙන් කට්ටිය අහන ප්‍රශ්නයක්. මොකක් හරි ස්පීච් එකක් කරන්න ගියාම ඒකට දෙන උත්තරේ තමයි ඔයා වැඩක් නැති ප්‍රොඩක්ට් එකක් කරලා ලස්සනට මාකටිං කරොත් මිනිස්සු ඉස්සෙල්ලා පොඩ්ඩක් බලයි මේක ලස්සනයි මිනිස්සු මේක කතා කරනවා. ඒතකොට පොඩ්ඩක් ගනින්. හැබැයි ඒක කල්පවතින්නේ නැහැ. ඒක තිරසාර නැහැ. ඔයා තිරසාර විදියට කම්පැනි එකක් කරනවා නම් ඔයාට හොඳ ප්‍රොඩක්ට් එකක් කරන්නත් ඕනේ. and හොඳ මාකටිං කරන්නත් ඕනේ. හොඳ මාකටිං ෆන්ක්ෂන් එකක් තියෙන්නත් ඕනේ. ඒක නිසා මේක බලන් හැමෝටම මගේ ටේක් හෝම් මැසේජ් එක වෙන්නේ මාකටිං කියන්නේ ඉතාමත් වැදගත් ෆන්ක්ෂන් එකක්. හැබැයි හරියට මාකටිං කරන කම්පනීස් නැත්නම් හරියට මාකටිං කරන ඒ ප්‍රොෆෙෂනල් කියන මාකටියර්ස්ලා කියලා ඒගොල්ලෝ කවදාවත් පේන්න මාකටිං කරන්නේ ඒක සබ්කොන්ෂස්ලි ඔයාට ප්‍රොඩක්ට් එක ගැන කියන එකක් තමයි ඒගොල්ලෝ කරන්නේ. ඒ නිසා මාකටිං කරන එක ඇඩ්වර්ටයිසිං විතරක් නෙමෙයි
and දෙවනි part එක ඔයා කරන්නේ company එකක් නම් හොඳ products විතරක් build කළාමදි ඔයා හොඳ marketing function එකක් තියෙන්නත් ඕනේ. ස්තුතියි. අලෙවිකරණය කියන්නේ හුදු වෙළඳ ප්‍රචාරණයම පමණක් නොවේ. අපි මේ වැඩසටහන බලන කෙනෙක් ඇත්තට මේ වචන දෙකේ ගැඹුරු අර්ථය දන්නේ නැත්නම් ඔබ තවමත් හිතාගෙන හිටියේ අලෙවිකරණය කියන්නේ ප්‍රචාරණ කටයුතු වලට මූලිකත්වය දෙන කරුණු කාරණාවක් කියලා නම් ටුහාන් අපිට බොහොම අපූර්වවට පැහැදිලි කරලා දුන්නා. මේ කරුණු කාරණාවන් එකිනෙකට පරස්පරයි සම්බන්ධතාවයක් තියෙනවා. නමුත් වෙනස් වීම බහුලව තියෙන කොටස් දෙකක් කියලා. බොහොම ස්තුතියි ටුහාන් මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට. එකම තමයි ඔබ අලෙවිකරණය කරද්දී ඔබට හොඳ නිෂ්පාදනයක් හොඳ ප්‍රොඩක්ට් එකක් තියෙන්න ඕනේ වගේම තමයි ටැක්ටිකල් විදිහට එහෙම නැත්නම් ගවේෂණශීලීව ඔබ ඔබේ අලෙවිකරණය විකුණුම්කරණය කරන්නේ කොහොමද කියලා බොහොම විතක්ෂණශීලීව නිර්මාණශීලීව සිතා බලන්නට අවශ්‍ය වෙනවා. බොහොම ස්තුතියි ටුහාන් අපිත් එක්ක මේ කරුණු බෙදා හදාගත්තට. Thank you very much, Tuhan, for making sure that you and I and everyone in this room, along with everyone watching us, understand the meaning between, the difference rather, between advertising and marketing. I think a very clear distinction to any young person who wishes to follow these fields, or I would say anyone learning these fields currently who want to maybe further what little that they know. It can be both, but nevertheless, education is something that we, and awareness rather, is something that we here at this show try to provide with you every single episode. That also being said, Tuhan also mentioned something very important, that if you have a very good product or a service and also a very good marketing strategy or marketing in itself, you can build a sustainable brand. Of course, there's always going to be problems, there's always going to be different things that will come in our way, but definitely sustainability is something that you can aim for. Thank you, Tuhan, for those amazing words. Let's go into our third speaker, Vinith Senaratna. අද මෙතන ඇවිල්ලා ඉන්න දක්ෂ කතිකයින් හැමෝම කතා කරන මේ තියරිස් concepts හැමදේ ගැනම ඔක්කොම තියෙන ලොකු ව්‍යාපාර ඒ අවබෝධයෙන් ඉන්නේ. ඒගොල්ලන් දන්නා මොනවද කරන්න ඕනි කියලා, කොහොමද විශේෂයෙන්ම මේ ආර්ථික පසුබෑමක ඇඩ්වාන්ටේජ් එක ගන්න කියලා. නමුත් මම කැමති මගේ පණිවිඩය විශේෂයෙන්ම සුළු මධ්‍යම ප්‍රමාණයේ ව්‍යවසායිකයින්ට ඒ වගේ බිස්නස් කරන පුද්ගලයින්ට කේට කරන්න. ඒත් එක්කම එතකොට දැන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේ වගේ ආර්ථික පසුබෑමක් තියෙද්දි කොවිඩ් තිබ්බා, දැන් රටේ තත්ත්වෙත් උග්‍රයි, මේ වගේ වාතාවරණයකදී අපි කරන්න ඕනේ පුළුවන් තරමක්ම අපේ බිස්නස් එකේ කොස්ට්ස් ටික අඩු කරගන්න try කරන්න ඕනේ. නැත්නම් ගේන raw materials වෙනස් කරන්න ඕනේ. අපේ product එක චුට්ටක් alternate කරන්න ඕනේ. marketing ගැන හිතන්නේ නැහැ වැඩිය. ඒක පොඩ්ඩක් පැත්තකට දාලා තියෙනවා. මොකද අනිවාර්යෙන් marketing කියන දෙයට spend කරන්න ඕනේ. social media marketing උනත් ගත්තාම ඔයගොල්ලන් දන්නවා දැන් dollar rate එකත් එක්ක ඒකත් ලාවට expensive වෙලා තියෙන්නේ. ඒක හැබැයි ඇත්තටම තියෙන cheapestම alternative එක අපිට choose කරන්න marketing වලට. ඒත් එක්කම එතකොට අර කිව්වා වගේම මම කැමති බෙදා ගන්න මේක දැන් full instruction manual එකක් නෙමෙයි. නමුත් කරුණු හතරක් ඔයගොල්ලන්ට advantage එක ගන්න මේ times වල. පළවෙනි දේම තමයි this is an ideal time for you to increase your market share. මොකද economic downturn එක වෙන එක key දෙයක් තමයි noise එක අයින් වෙනවා. ඒ කියන්නේ competitors ලා ටික drop වෙන්න පටන් ගන්නවා. එතකොට this is an ideal time for you to capitalize on this. Second thing is figure out a way to establish brand trust. මිනිස්සු කැමති ඒගොල්ලන්ට විශ්වාස කරන්න පුළුවන් brand එකකට. විශේෂයෙන්ම economic downfall එකක ඔයගොල්ලන්ට පුළුවන් නම් ඔයගොල්ලන් stable company එකක් කියලා පෙන්වන්න අනිවාර්යෙන් මෙතනින් අපි ගොඩ එන දවසක උනත් ඕගොල්ලන්ගේ පාරිභෝගිකයින් ඕගොල්ලන්ව competition එකට එරෙහිව තෝරන්න තියෙන ප්‍රවණතාවයත් වැඩි. ඒත් එක්කම figure out a way to engage and maintain a loyal customer base. අනිවාර්යෙන් මේ වෙද්දී ඔයගොල්ලන්ට හොඳ customer base එකක් හැදිලා ඇති. ඒගොල්ලන්ව නැති කරගන්න එපා economic downturn එකක් තියෙනවා කියලා. ඒකටම මම එකතු කරන්නම් මගේ අවසාන කරුණ. මොකද මේ දෙකම එකට සම්බන්ධව යන්නේ. Please figure out how to be sensitive to the current times. මොකද ගොඩක් companies හරිම insensitive. ඒක ලොකු ප්‍රශ්නයක ඉන්නේ. එතකොට companies උත් මිනිස්සුන්ටත් අර තියෙන වේදනාව, ඒගොල්ලන්ටත් තියෙන කරදර, ඒගොල්ලන් අර market කරද්දි product එකක් උනත් design කරද්දි ඒ දේවල් ඒගොල්ලන් understand කරගෙන ඒගොල්ලන්ගේ product offering එක build කරන්නේ නැත්නම් එතන fail වෙනවා. ඒක හින්දා ඔයගොල්ලන්ට පුළුවන් එක දෙයක් තමයි ඔයගොල්ලන්ගේ මොකක් හරි product එකට ඊට වඩා below par alternative එකක් introduce කරන්න.
ලස්සනම ඒ වගේ මේ කාලේ මම දැක්ක ලස්සනම ඉන්ට්‍රොඩක්ෂන් එක තමයි අර කිරිතේ concept එක. පිටිවල ගණන් ගියා විතරයි එක කම්පැනි එක ප්‍රයිවට් කම්පැනි එකක් ඉන්ට්‍රොඩියුස් කරා. මොකද ලංකාවේ බහුතරයක් තේ බොන හින්දා තේ පානයට තමයි කිරිපිටි පාවිච්චි කරන්නේ. ඒක හින්දාම මේ කිරිතේ concept එක ඉන්ට්‍රොඩියුස් කරා. ඒත් එක්කම ලංකාවේ established වෙලා තිබ්බ හොඳ කිරිපිටි බෙදාහරින පුද්ගලයන් ඒ වගේම නිෂ්පාදකයින් උත් මේ concept එකට මාරු වුණා. පිටි නිෂ්පාදනයත් එක්කම මේ කිරිතේ concept එකට. ඒතකොට කිරිතේ concept එකේ තේ වලට අමතරව පිටි වලට ඒගොල්ලන් ළඟින්ම යන ඔල්ටර්නේටිව් එකක් දාලා ඒ වගේම ස්වීට්නස් දාලා කොස්ට් එක අඩු කරලා තේ පානය ඒ අඩු ලාභයකින් මේ කාලයට උචිත විදියට ඒගොල්ලන් හඳුන්වලා දුන්නා. අන්න එතනින් ඒගොල්ලන්ට ඒ කොස්ට්ස් ටික අඩු කරගන්න පුළුවන්. අපේ වුණත් සුළු හා මධ්‍යම ප්‍රමාණයේ ව්‍යාපාරිකයින්ට මේ වගේ ඔල්ටර්නේටිව්ස් වලට යන්න පුළුවන්. ඒත් එක්කම පුළුවන් තරමක්ම රිසර්ච් කරන්න. ඉන්ටර්නෙට් YouTube ඇතිතරම් තියෙනවා. කිව්වා වගේම මේක අර ෆුල් ඔන් ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකක් නෙමෙයි. නමුත් මේත් එක්කම ඕගලන් අර දේත් කරලා ඕගලන්ට පුළුවන් අනිවාර්යෙන් මේ කාලේ ජයග්‍රහණය කරන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. නමුත් costs උනත් absorb කරගෙන expenses absorb කරගෙන succeed වෙන තැනකට brand එක ගෙනියන්න. ස්තුති කාලයට. Thank you very much, Dinit, for that very, I would say, in-depth analysis with your 4 points into this topic. He mentioned 4 points: increasing market share was 1, and ways to establish brand trust was 2, and loyal customer base and establishing one was 3, and being sensitive to current times. I believe one of the most important things we need right now was the 4th one. And all these combined, he also tells us that it should also be known that, especially with the current dollar rates, etc., that social media marketing in itself is something that some companies may find tough. It used to be the cheapest option, it still is, but nevertheless, with how the economy and how we are seeing an incoming stage of stagflation as well, with all of these things, we see that this is a very tough thing to do as well. And thank you, Dinit, for showing us, I would say, a very innovative side to this topic with the topic of marketing in itself. I believe a lot more that we can discuss in the discussion round. විශේෂයෙන්ම දිනිත් කතා කරන්න උත්සාහ කරේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයින්ට නිෂ්පාදනකරුවන්ට මේ වෙලාව හොඳ අවස්ථාවක් කරගන්නේ කොහොමද තමන්ගේ නිෂ්පාදනය වෙළඳපොළට අරගෙන එන්න ඒ වෙළඳපොළ තුල පවතින භාණ්ඩවලට නිෂ්පාදනවලට මොන වගේ අලවියක්ද අලවිකරණය තුලින් ලබා දෙන්නට පුළුවන් කියන කරුණ පිළිබඳව තමයි දිනිත් අපිත් එක්ක කතා කරේ. බොහොම ස්තුතියි දිනිත්. අපි මේ වගේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට විශේෂයෙන්ම අපි මේ වගේ අර්බුදකාරී අවස්ථාවක මුළු රටේම බහුතරයක් අර්බුදයක් හමුවේ මුහුණ දෙන වෙලාවක මොන විදිහටද තමන්ගේ නිෂ්පාදකයා නැත්නම් තමන්ගේ පාරිභෝගිකයා මොන විදිහටද තේරුම් ගන්න ඕනේ ඔහුගේ නිවැරදි අත්‍යවශ්‍යතාවයන් මොනවද කියන එක තේරුම් අරගෙන ඒ නිසි ලෙස අලෙවිකරණය යෙදෙන්නේ කොහොමද විශේෂයෙන්ම අපිට මොන විදිහටද විකල්ප භාණ්ඩ එහෙම නැත්නම් විකල්ප නිෂ්පාදන වෙළඳපොළට අරගෙන එන්නට පුළුවන් කියන කරුණු කාරණා පිළිබඳව අපිත් එක්ක දිනිත් කතා කරා. මීළඟ කතිකයින් හොඳනා සූදානමින් ඊට පෙර අපි කෙටි විරාමයක් අරගෙන යමු. Sales and marketing, the topic we were talking about in this episode as you were there sipping on your tea with that short commercial break. Well, anyways, we have 3 more speakers to go. Let's welcome our 4th speaker, Pudmin Amaradivakara. අයිබෝවන් එකක් සේල්ස් එකක් මාකටිං. මාකටිං වලට බෑ සේල්ස් වෙන්න. සේල්ස් වලට බෑ මාකටිං වෙන්න. හැබැයි සේල්ස් වලට මාකටිං ඕනේ. ඉතින් මම ටූරිසම් කරන ළමයෙක් විදිහට ගොඩක් වෙලාවට සේල්ස් and මාකටිං කියන එක මාර ඉම්පෝටන්ට්. ඔබ දන්නවද ගෙදරින් ඔබ දන්නවද ලංකාවට කොච්චර ටූරිස්ට්ලා එනවද කියලා අවුරුද්දකට? 2018 මිලියන 2කට වඩා ටූරිස්ට්ලා ලංකාවට එනවා. 2019 දී 1.9 මිලියන් වලට වඩා ටූරිස්ට්ලා ලංකාවට එනවා. 2020 දී ලක්ෂ 5කට වඩා ටූරිස්ට්ලා ලංකාවට එනවා. 2021 දී 1,94,495 දෙනෙක් ලංකාවට එනවා. 2022 දී මැයි මාස වෙනකොට 3,78,521 දෙනෙක් ලංකාවට විසිට් කරනවා. ඉතින් ඔයගොල්ලෝ මේ ඩීටේල්ස් ගන්න ඕන නම් යන්න ශ්‍රී ලංකා ටූරිසම් ඩෙවලොප්මන්ට් ඔතොරිටි එකේ ඇනුවල් රිපෝට් එකේ තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ටූරිසම් වල මාකටිං ඩිපෙන්ඩ් වෙන්නේ අපේ ටූරිසම් මාකට් ඩිපෙන්ඩ් වෙන්නේ 5 මාකට්ස් ඇතුළත. ඇමරිකන් මාකට් එක, ඇෆ්‍රිකා මාකට් එක, යුරෝප් මාකට් එක, මිඩල් ඊස්ට් මාකට් එක and Asia and Pacific මාකට් එක. ඉතින් ගොඩක් වෙලාවට ලංකාවේ ටූරිසම්
මාකට් කරන්න අපේ ටූරිසම් ඩෙවලොප්මන්ට් ඔතොරිටි එක ගොඩක් දේවල් කරා. ඉතින් කතා කරොත් එහෙම 2020 ඉඳලා ලංකාව ටූරිසම් ෆිල්ම් ඩෙස්ටිනේෂන් එකක් විදිහට අපේ ගොඩක් වෙලාවට පිටරට ෆිල්ම්ස් වල පාවිච්චි කරලා තියෙනවා. හොඳ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ආරුගම්බේ ෆිල්ම් එක ඉස්රායල් ෆිල්ම් එකක් මේ දවස්වල ආරුගම්බේ වෙල ඒගොල්ලෝ මේ ෂූට් කරනවා. තව එකක් තමයි ඔයගොල්ලෝ දන්නවත් ඇති ගුඩ් කාම හොස්පිටල් එක. ඒගොල්ලන්ගේ ලේටස්ට් සීරීස් එක මේ ෂූට් කරෙත් ශ්‍රී ලංකාවේ ගාල්ලේ. එතකොට තව දෙයක් තමයි මේ ඉන්ෆ්ලුවෙන්සර්ස් ඇන්ඩ් කන්ටෙන්ට් ක්‍රියේටර්ස් කියන එක. ඉන්ෆ්ලුවෙන්ස් මාකටිං, ඉන්ෆ්ලුවෙන්සර්ස්ලගේ මාකටිං කියන එක. දැන් ගොඩක් වෙලාවට දැක්කොත් එහෙම YouTube වලට එහෙම ගියොත් එහෙම ශ්‍රී ලංකා ටූරිසම් වල ඔයගොල්ලෝ දැක ගන්න පුළුවන් තියෙනවා පෝස්ට් කාඩ් ෆ්‍රොම් ශ්‍රී ලංකා කියලා සෝෂල් මීඩියා කැම්පේන් එකක්. ඒක තනිකර මේගොල්ලෝ කරලා තියෙන්නේ පිටරට කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට එන්න කියලා, Instagram ඉන්ෆ්ලුවෙන්සර්ලාට එන්න කියලා. ඒකෙන් ඒගොල්ලොන්ට ලංකාවේ වර්ඩ් ඔෆ් මවුත් එකක් දෙන්න කියලා තියෙනවා. දැන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ගමකෝ ඔයගොල්ලෝ දැකලා තියෙන අර ලංකාවේ කඩවලට ඇවිල්ලා කොත්තු කාලා තේ එකක් බීලා දෙන හොඳ රිවිව් එකක්. මේ කඩේට යන්න, මේ කඩේ කෑම රහයි. ඔය ගොඩක් දේවල් කියනවනේ එතනට ඇවිල්ලා. ඉතින් ඒ වගේ දේවලුත් ගොඩක් ටූරිසම් ශ්‍රී ලංකා ටූරිසම් එකෙන් කරන්න පුළුවන් වෙලා තියෙනවා. තව දෙයක් තමයි ලංකාවේ ප්‍රොඩක්ට්ස්, ලංකාවේ තියෙන තේ, එතකොට ලංකාවේ තියෙන ඇඟලුම් කර්මාන්ත ගොඩක් වෙලාවට ට්‍රේඩ් ෂෝස් and එක්ස්පෝස් වල මේගොල්ලන්ට එක්සිබිට් කරන්න පුළුවන් වෙලා තියෙනවා. තව දෙයක් තමයි TV channels වලින් මේගොල්ලෝ ප්‍රෝග්‍රෑම්ස් කරන්න ගොඩක් බලාපොරොත්තු වෙලා තියෙනවා. එතකොට හොඳ TV ප්‍රෝග්‍රෑම් එකක් තමයි this morning show කියන එක ITV එකේ. ඉතින් ටූරිසම් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මටත් හිතුණා පොඩ්ඩක් පොඩි සොලියුෂන්ස් ටිකක් දෙන්න. ලංකාවේ ටූරිසම් වලට පුළුවන් නම් TikTok පාවිච්චි කරන්න. පුළුවන් නම් දැන් මේ දවස්වල ගොඩක් අය අර්බුදයක ඉන්නේ, අර්බුදයේ ප්‍රශ්නක ඉන්නකොට ලංකාවට එන ටූරිස්ට්ලාගෙන් වර්ඩ් ඔෆ් මවුත් එක ගන්න පුළුවන් නම් පොඩි ෆෝන් එකකින් වුණත් ඒගොල්ලන් TikTok පාවිච්චි කරලා ඒකෙන් වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම මර්චන්ඩයිසින්. තව මර්චන්ඩයිසින් ලොකේෂන්ස් වල ගන්න පුළුවන් නම් ලොකු දෙයක් කරන්න පුළුවන්. සීගිරිය ගන්න පුළුවන්, මවුන්ට් ලෙවිනියා ගන්න පුළුවන්. තව දෙයක් තමයි ස්ටෝරි බේස්ඩ් ෆිල්ම් එකක් හරි ඇනිමේෂන්ස් හරි හිතන්න දැන් මවුන්ට් ලෙවිනියා එකේ තියෙන ස්ටෝරි එක, ලව් ස්ටෝරි එක. ලොවිනියා අල්ෆෝන්සු ඇන්ඩ් සර් තෝමස් මෙන්ඩලන්ගේ තියෙන ලව් ස්ටෝරි එක. ඒකත් එක්ක කතාවක් අපිට හදන්න පුළුවන් නම් ටූරිසම් අපිට වෙනම විදිහකට මාකට් කරගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල ගොඩක් අය කියනවා සේල්ස් ඇන්ඩ් මාකටිං කරන්න එපා කියලා. මම නම් කියන්නේ කරන්න ඕනේ කියලා. මොකද දන්නවද? මේක කන්ටිනියස්ලි කරන්න ඕනේ, කන්සිස්ටන්ට්ලි කරන්න ඕනේ. එතකොට තමයි ඔබට සතුට වෙන්න පුළුවන්, මට සතුට වෙන්න පුළුවන්, ටූරිස්ට්ට සතුට වෙන්න පුළුවන්. බොහොම ස්තුතියි. Tourism and a scale on that topic. Thank you very much, Budmin, for that very insightful speech. You mentioned a lot of things, a lot of statistics, in which I'd like to point out one important thing, which was quite recently, where the tourist arrivals fell in April by almost 50% as opposed to March, which is very tragic because of the situations that are going on. But you also mentioned some amazing solutions to this as well, influencer marketing, merchandising, and different sorts of strategies. I think a very beautiful approach, and I would say one of Sri Lanka's biggest strengths, tourism in itself, when it comes to generating more sales, if you take the country as a whole, of course, and to market the country in itself. Thank you very much, Budmin, for this very unique take on this topic. බොහොම ස්තුතියි බුද්මින් අපිත් එක්ක මේ බොහොම වටිනා මාතෘකාවක් තෝරගෙන ඒ ඔස්සේ කොහොමද අලෙවිකරණය කරන්න කියන එක අපිට මේ අර්බුදයක් හමුවේ බොහොම අපූර්වවට විස්තර කරලා දුන්නට ඔබ කුමන හෝ සමාජ මාධ්‍යයක් භාවිතා කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔබ චිත්‍රපටයක් පොඩි ෂෝට් ෆිල්ම් එකක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අපි ආරාධනා කරනවා ඔබටත් සීතල ඊතල වැඩසටහනෙන් අපේ රටේ ලස්සන ලෝකෙට පෙන්නමු අපි තවදුරටත් රටට ආදරය කරන එහෙම නැත්නම් රට ගැන හිතන තරුණ ප්‍රජාවක් විදිහට ලෝකෙ ඉස්සරහට අරගෙන යන්නට අපි අපේ රට මාකට් කරමු හොඳ විදිහට. So next we have our next speaker. He is Indunil Palihawadana. Hi, so all the speakers here gave you definitions of what sales and marketing is. And one of the speakers actually told you why you should do sales and marketing. Myself being in the sales and marketing industry for the past 5 years, let me give you some tips why you should do sales and marketing. So at university, when I did my bachelor's in marketing, I actually didn't know what sales was up until I came into the corporate. But now I realize it has to interconnect both together. Actually, sales job is easier because of marketing. So in Sri Lanka, we have nearly a population of 22 million. Out of that, 8 million is in the workforce, in the working industry. Out of that, we have a population less than 2 million working in sales and marketing. So dear youth, are you ready for the challenge to work during this crisis for sales and marketing? Let me tell you what. During this crisis, are you positively impacting to Sri Lanka? Are you actually marketing Sri Lanka? Are you actually branding Sri Lanka? Let's get sales and marketing together. Don't wait till you pass out from the university or come into the corporate. Start branding yourself. You can use TikTok, Instagram, LinkedIn, YouTube. Start your own page.
Because when you one fine day join into a company, that's a massive strength. Make sure that it's a skill, it's a talent, it's an art. Selling and marketing is an art. And I'm sure if you have that skill on your TikTok, Instagram, and Facebook, when you apply into a corporate, they will hire you. It's going to be an added advantage. So as somebody that's working in the sales and marketing industry, dear parents and youngsters, you might be scared now. Can you actually make a living because of the current crisis? Are we actually needed, or is the production people needed? Are engineers needed? Stay positive. If you're actually doing A-level and O-level, start now with self-branding. Because the more you market yourself, the more you make a name for yourself. It's going to make your job easier selling the product to your future customers. Next thing, your first sale is going to be your biggest sale. You will never forget that for the rest of your life. My first sale, I'll never forget it. Likewise, when you come out of university, when you come out of school, always remember of your first sale. And once you do your first sale, just think about it. Mamme sale kohomada kare? What made it really easy? And always think of that positive. Stay positive. Sri Lanka as a nation, when it comes to sales and marketing, now we have started a hashtag, say, visit Sri Lanka. So if you stay positive with sales and marketing both together, with your talent and skill, you can move forward and you can bring a lot of tourists into the country and you can increase the dollars coming in. So last thing before I end up, the right time doesn't exist for you to market yourself. Start marketing now. Thank you. Thank you very much ඉන්දුනිල්. ඒත් එක්කම මේ කියන්නේ ඉන්දුනිල්ගේ කතාවේදී අපි ගොඩක් අවධානය යොමු කරන්නට ඕනේ තම තමන් පෞද්ගලිකව මොන විදිහටද අලෙවිකරණය කරගන්නට පුළුවන් වෙන්නේ. මේ වගේ අරුබුදයක් හමුවේ ඔබ හිතනවා නම් තමන්ට වටිනාකමක් නැහැ. තමන් රැකියා වෙළඳ පොළට ගියාම තමන්ට ඉල්ලුමක් නැති වෙයි කියලා මේ අරුබුදය හමුවේ හොඳම අවස්ථාව ඔබට ලැබිලා ඉන්න ඔබ අවස්ථාව එළමෙනකන් ඉන්නට අවශ්‍ය නැහැ. මේ අවස්ථාව ඔබට ප්‍රයෝජනයට ගන්නට පුළුවන්. ඔබට ඔබේ බ්‍රෑන්ඩ් එක නිර්මාණය කරගන්නට ඔබට වටේ තියෙන ඔබේ වටපිටාව නිර්මාණය කරගනිමින් ඒ තුළ ඔබට අනාගතයේදී රැකියා ස්ථානයකට එහෙම නැත්නම් ඔබේම ව්‍යාපාරයක් ආරම්භ කරන්නට අවශ්‍ය ඒ වටපිටාව නිර්මාණය කරගන්නට අර්බුදය සමහර විට ඒ සඳහා හොඳම කාලය වෙන්නටත් පුළුවන්. සන්ඩ්‍රු හිරන්නේ ඔයා කිව්වා වගේම දැන් මිලියන 22කින් මිලියන 8ක් ඉන්න මේ වර්ක් ෆෝස් එකේ. මේ වර්ක් ෆෝස් එකෙනුත් මිලියන 2ක් ඉන්නවා අපේ සේල්ස් ඇන්ඩ් මාකටිං කියන මේ මාතෘකාව වැඩ. ඉතින් මිනිස්සු අපි ඇත්තටම හිතුවොත් එහෙම Tamanට ඔයා කිව්වා වගේ මිරණ අගයක් නැහැ කියලා දෙනවා. හැබැයි මේ self branding කියන දේ ඇත්තටම ඉතාමත් වටින කාරණාවක්. ඔහු කිව්වා self branding විතරක් නෙමෙයි ඔබේ රටම ඔබ brand කරන්න. එතනින් ඉස්සරහට යන්න කියන එක. So thank you very much Indunil for taking us into this whole concept of branding and a different page of today's topic and taking us forward. Of course, lots more to discuss in the discussion round. Let's have it up for our final speaker of the first round, Savin Edirisinghe. අඩියක් ගහමුද? නෑ. එහෙම අඩියක් නෙමෙයි. දැන් මම මේක කියපු ගමන් ඔයාලා දන්නවා මොකද්ද මේ වෙන්නේ කියලා. ඔව් සපත්තු අඩි ගැන තමයි කතා කරන්නේ. මොකද මේක රිප්ලේස් වෙලා තියෙනවා දැනට ලංකාව ඇතුලේ. අඩියක් ගහමුද කියලා කිව්වම මිනිස්සු ඕන කෙනෙක් දන්නවා අර අඩිය නෙමෙයි සපත්තු අඩිය කියලා. ඒක තමයි මේ මාකටිං වල තියෙන පවර් එක. එතකොට අපි සේල්ස් ගත්තොත් මේ සේල්ස් ඇන්ඩ් මාකටිං දෙක ඇත්තටම මෙතන ගොඩක් අය කතා කරා 50% යන්නේ දෙකම. දෙකේම එකතුවත් එක්ක තමයි යන්න ඕන. ඒකත් එක්කම අපි කතා කරේ නෑ ඩිජිටල් මාකටිං. කට්ටිය පොඩ්ඩක් කතා කරා අපි ඒක ඉන් ඩෙප්ත් ගියොත්. Facebook පාවිච්චි කරනවා ලංකාවේ මිලියන 8.5ක්. Instagram පාවිච්චි කරනවා මිලියන 1.6ක්. මේක එනකොට ඉතිරි අනාගතයේදී වැඩි වෙනව මිසක් අඩු වෙන්නේ නැහැ. එතකොට මේ ඩිජිටල් මීඩියා වලින් ඩිජිටල් මාකටිං වලින් අපිට මොනවද කරන්න පුළුවන්? අර අඩිය ගහන කතන්දරේ අපිට ඩිජිටල් වලට ගෙනියන්න පුළුවන්. මොකද මගේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙන්නේ භාෂාව සහ මනෝවිද්‍යාව. මේ භාෂාව සහ මනෝවිද්‍යාව ඇත්තටම උදව් වෙනවා සේල්ස් ඇන්ඩ් මාකටිං වලදී. මොකද කස්ටමර් එක්ක කමියුනිකේට් කරන්න යන්න ඕන. කෝපරේට් සෙක්ටර් එකේ මොන හරි බිස්නස් එකක් හදලා මොන හරි සර්විස් එකක් හදලා කස්ටමර් එක්ක නිතරම කමියුනිකේට් කරන්න ඕන. නැත්තම් ඒ ප්‍රොඩක්ට් එකේ සහ සර්විස් එකේ සාර්ථකත්වය නැති වෙනවා. හරි අයිඩියා එක දෙන්න ඕන. ඒ අයිඩියා එක දෙන්න භාෂාව සහ මනෝවිද්‍යාත්මක කාරණා ගොඩක් ඉවහල් වෙනවා. අපි ගත්තොත් මේ භාෂාව සිංහල භාෂාව ඉතා ලස්සන භාෂාවක්. ඉංග්‍රීසි භාෂාවක් දැන් පාවිච්චි කරනවා රටේ ඕනතරම්. මේ භාෂා දෙකේ සංකලනයක් එක්ක ලස්සනට කට්ටිය දැන් සිංග්ලිෂ් වලින් ප්‍රොඩක්ට් එකක් දෙනවා. මේවත් එක්ක මාකටිං වෙද්දී ඇත්තටම කෙනෙක්ට හිතන්න පුළුවන් මේක විතරමද මාකටිං කියලා. නෑ. දැන් කම්පැනිස් වලට තියෙන
ලොකුම අපිට ඒක කියන්න පුළුවන් රෙස්පොන්සිබිලිටි එකක් කියලා තමයි මේ සෝෂල් සර්විසස්. ඇඩ්වර්ටයිස්මන්ට්ම විතරක් කියලා කරලා හරියන්නේ නැහැ ටුහන් කිව්වා වගේ මාකටිං කරද්දී. මේ ට්‍රස්ට් එකක් හදාගන්න ඕන, කනෙක්ෂන් එකක් දෙන්න ඕන. දැන් කස්ටමර් කෙනෙක් හැමදාම ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි ගන්නවා නම් ඒ මිනිස්සේ තමන්ගේ පවුල කෙනෙක් වගේ සලකන්න. මොකද ඒ මිනිස්සේ නිසා තමයි තමන්ගේ පවුලේ කාලා බීලා ඉන්නේ. ඒ ට්‍රස්ට් එක හදාගෙන සමාජයට ආපසු දෙන්න. මොකද ඒ දෙන ඒවා අයිත් ඔයාට ඔයාගේ ඊළඟ බැච් එකේදී ඔයාගේ ඊළඟ සර්විස් එකේදී අනිවාර්යෙන් ආපස්සට හම්බ වෙනවා. මොකද අර කලින් මෙතන කතා කරා ට්‍රස්ට් එකක් හදාගන්න, ලෝයල් කස්ටමර් බේස් එකක් හදාගන්න. අපි දැන් ෆෝන් එකක් කිව්වම සමහර කට්ටියගේ ඔළුවට එන්නේ ටක් ගාලා අර කිව්වා වගේ මොකක් හරි ෆෝන් එක බ්‍රෑන්ඩ් එකක්. දැන් අපි පැරිසිටිමෝල් ගමුකෝ. පැරිසිටිමෝල් කියන්නේ මොකද්ද? බ්‍රෑන්ඩ් එකක්. ඒක නමක් නෙමෙයි. ඒක දැන් අපි පේන් කිලර්ස් වලට පාවිච්චි කරන්නේ පැරිසිටිමෝල් කියලා. ඕන පේන් කිලර් එකකට කියන්නේ පැරිසිටිමෝල් කියලා. සහ වෙනත් ඒ වගේ දේවල් තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් අපි කතා කරමු ඩිස්කෂන් රවුන්ඩ් එකේදී කොහොමද මේ මාකටිං ඇන්ඩ් සේල්ස් කස්ටමර්ස්ලා අතරට ගෙනහිල්ලා මේ රිලේෂන්ෂිප් එක හදන්නේ කියලා. ස්තුතියි. Thank you very much, Savin, for taking us into another chapter of this branding. I think, Kirana, this is a very broad topic, isn't it? But I like how all the speakers brought out their very unique point in this. Apin Savin nahu adiyak gahamudi kiyala. Habayi ahuwe අර සාමාන්‍යයෙන් ගහන අඩිය නෙමෙයි. අපි ඇත්තටම මේ සපත්තු සම්බන්ධයෙන් what do you do when it comes to your shoe? Of course, see different ways of thinking, using colloquial jargons to generate humor, but also at the same time making sure that your product is marketed. That's something that maybe you are someone who's learning marketing in itself and branding can learn from. ඇත්තටම අලෙවිකරණය කරන්නට පුළුවන් වෙළඳ ප්‍රචාර වලින් විතරමද නැහැ. ඒ සමාජ සත්කාර වලටත් සමහර ඇතම් බ්‍රෑන්ඩ්ස් යොමු වෙන්නේ. හේතුව ඒ හරහා සමාජයට පණිවිඩයක් අරගෙන යනවා. අපි ඔබත් සමග ඉන්නවා. අපි ඔබට අවශ්‍ය මොහොතේදී සමාජ සත්කාරයක් හරහා වුණත් ඔබ ළඟට ඉන්නවා. මේ විදිහේ දේවල් හරහා වුවත් ඔබේ භාණ්ඩය ඔබේ නිෂ්පාදනය අලෙවිකරණය කරගෙන තවදුරටත් මිනිස්සු අතරට අරගෙන යන අවස්ථාව අවකාශය හැදිලා තිනවා. විශේෂයෙන්ම මේ වගේ අර්බුදකාරී මොහොතක වුණත් කියන එක තමයි සවින් අපිත් එක්ක බෙදා හදා ගන්න උත්සාහ කරේ. තවත් කරුණු කාරණාවන් සමගින් බොහොම ස්තුතියි සවින් මේ කරුණ අපිත් එක්ක බෙදා හදා ගත්තට. අපි කෙටි විරාමයක් ලබා ගමු. ඊට පස්සේ සංවාද වටෙන් මේ කතිකෙන් 6 දෙනා එක්ක හමු වෙන බලාපොරොත්තු වෙයි. Sales and marketing, the topic we were talking about right here on this episode on Sri Lanka's #1 youth show, Seethala Eethala. Now, of course, we finished the first round. We are here in the most exciting round for all of you. දැන් මම අහන්න කැමති හැමෝගෙම පොඩි ප්‍රවේශයක් ගන්න ප්‍රශ්නයක් අහලා පටන් ගන්නම්. දැන් World Bank එකෙන් අපිට warning එකක් දීලා තියෙනවා. Stagflation risk, නැත්නම් stagnation සහ inflation, I think you all can explain this. risk එකක් තියෙනවලු මුළු ලංකාවට විතරක් නෙමෙයි මම හිතන්නේ ලෝක ආර්ථිකයටම. There is a huge risk of stagflation. Now, we were talking, this is of course inflation being held at a certain level for a certain period of time. ඔයගොල්ලෝ තවත් හොඳට ඒක explain කරයි. හැබැයි මගේ ප්‍රශ්නේ ඇවිල්ලා දැන් අපි sales ගැන කතා කරා, marketing ගැන කතා කරා. දැන් අපි purchasing power ගැනත් ඉස්සෙල්ලා කතා කරා. දැන් කොහොමද මේ ඕන දෙයක් ගන්න හරි මිලදී ගන්න නැත්නම් ප්‍රොඩියුස් කරන්න ආර්ථිකය හොඳට තියෙන්න බෑ නේද? කොහොමද මේ අරබුද මැද්දේ අපි sales and marketing කරන්නේ? පොදු ප්‍රශ්නයක්. ඔව් ඇත්තටම එතනදී අපිට ඒක දෙපැත්තක් තියෙනවා. අපි දැන් ඕක කෝපරේට් සයිඩ් එකෙන් ගත්තොත් තමන්ගේ වගකීම වෙන්න ඕන තමන්ගේ බ්‍රෑන්ඩ් එක හරි ප්‍රොඩක්ට් එක හරි කොහොම හරි ජනතාව අතරට මේ අවස්ථාවෙත් ගෙනියන්න. මොකද ඒක තමන්ගේ වගකීමක්. අපි ඒක අනිත් පැත්තෙන් ගත්තොත් දැන් මිනිස්සු හුරු වෙලා ඉන්නවා මේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක තමන්ට අත්‍යවශ්‍යම භාණ්ඩ විතරක් ගන්න. අත්‍යවශ්‍යම භාණ්ඩ ගන්න එකත් දැන් පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. එතකොට කොහොමද කෙනෙක් හිතන්න පුළුවන් කොහොමද මේ සේල්ස් පැත්තට කොහොමද බිස්නස් එකකට එන්නේ? තරුණ කෙනෙක් ඉන්නවා නම් බිස්නස් ෆීල්ඩ් එකට එන්නේ ඇවිල්ලා මෙතන ප්‍රොඩක්ට් එකක් ඉන්වෙන්ට් කරලා මොනවා හරි කරන්න කොහොමද මේ මං කරන එක එන්නේ කියලා. එතෙන්දී තමන්ට කරන්න පුළුවන් අර අපි කිව්වත් වගේ මාකටිං ස්ට්‍රැටජි එකක් ගන්න පුළුවන්. අපිට ඒක අරගෙන ඒ විදියට පුෂ් කරන්න පුළුවන්. හැබැයි ඒත් එක්කම හිතන්න ඕන අපි දිනතයි කිව්වා වගේ මේ මිනිස්සු ගැන හිතන්න මේ අවස්ථාව ගැන.
පොඩක් මේ ප්‍රොඩක්ට් එක අපිට ප්‍රොඩක්ට්ස් ඕන තරම් තියෙනවා. ඒ වුණාට දැනට හොඳට සුදුසුම ප්‍රොඩක්ට් එකද මේක කියලා පොඩ්ඩක් හිතලා බලන්න. මොකද එහෙම පටන්ගෙන වැඩේ කරන එක හොඳයි. වැඩේ පටන් අරගෙන නිකන් නැස්තිලා යනවට වඩා කාලය ගැන සැලකිලිමත් වෙන්න. මං හිතනවා දැන් සැන්ඩ්‍රෝ අප ක්වෙස්චන් එකේ ඉන්ෆ්ලේෂනරි සිටුේෂන් එකක් ස්ටැග්ෆ්ලේෂන් සිටුේෂන් එකක් අපි ඉන්නවා. ලංකාව විතරක් නෙවෙයි ලෝකේ හැම රටක්ම ඉන්නවා. ඒකත් එක්ක වර්ල්ඩ් මාකට් ප්‍රයිස් එකත් වැඩි වෙනවා, ලෝකල් ප්‍රයිසස් උත් වැඩි වෙනවා. මේ ප්‍රයිසස් වැඩි වුණාම ලංකාවේ ගොඩාක් මේ ස්මෝල් ඇන්ඩ් මීඩියම් ඔන්ටර්ප්‍රෙනර්ස්ලා ප්‍රොඩියුස් කරන ප්‍රොඩක්ට්ස් වල ඉන්පුට් එක වෙන්නේ ඉම්පෝර්ටඩ් අයිටම් එකක්. එතකොට ඉම්පෝර්ටඩ් අයිටම්ස් යූස් කරලා එක්ස්පෝර්ට් කරන්න ගත්තාම ප්‍රොඩියුස් කරන්න ගත්තාම අනිවාර්යයෙන්ම කොස්ට් එක වැඩි වෙනවා. අන්න ඒක නිසා තමයි මේ වෙලාවේ තනියම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙක් හිතුවොත් මං කොහොම හරි වැඩි කොස්ට් එකක් දරාගෙන මේක ප්‍රොඩියුස් කරනවා කියලා it will be a great failure. ඒක නිසා තමයි අර මම කලින් කිව්ව මොඩර්න් කෝපරේෂන් කියන concept එකේ ඉන්නේ. මේක අර සමුපකාරවලත් මම හිතන්නේ ක්‍රියාත්මක වෙනවා. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ කීප දෙනෙක් එකතු වෙලා ඒගොල්ලෝ අර මාකට් ඩිමාන්ඩ් එක මේ වෙලාවේ ඩිමාන්ඩ් එකේ ප්‍රශ්නයක් නැහැ. ඩිමාන්ඩ් එක ඕන තරම් වැඩි වෙනවා. ඩිමාන්ඩ් එක කේටර් කරන්න පුළුවන්. අපි හිතමු ඉස්කෝලේකින් මැටි කැට ලක්ෂ 3ක් ඉල්ලුවොත් ස්මෝල් ඇන්ඩ් මීඩියම් ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්ගෙන් එයාට මේ වෙලාවේ ප්‍රොඩියුස් කරන්න බෑ. ඒ කොස්ට් එක දරා ගන්න බෑ. හැබැයි අර වගේ කම්බයින් වෙලා මොඩර්න් කෝපරේෂන් එකක් හදාගෙන තිබ්බොත් ඒගොල්ලෝ ඔක්කොටම අර සප්ලයි එක දෙන්න පුළුවන්. ඩිමාන්ඩ් එකත් සැටිස්ෆයි වෙනවා. සප්ලයිත් ගොඩ. Let me add something to that. So something people are missing out is something called shrink inflation. I'm sure most of you all know that. Shrink inflation, the people that are watching that, is something that they make the product smaller. वो काफी बड़ा कर note करना है. Because at the end of the day, we check the bill, we compare the bill, has gone expensive, has gone down. But something that you all need to also be aware is that shrink inflation is happening right now. අපි දන්නේ නැතුවම අපි product අපි ගන්න product එක they're shrinking that in size. So while you do your purchasing as well, with the most important thing, just check comparatively මම ගත්ත product එක ඇත්තටම ගිය තරම් okay, it's the same size or is it actually smaller? and මම ඇඩ් කරොත් එහෙනම් දැන් සැන්ඩ්‍රෝගේ අතන ෆස්ට් ක්වෙස්චන් එක උනේ අපි කොහොමද මේ ඉකොනොමික් ඩවුන් ටර්න් එක නැත්නම් බෑඩ් ඉකොනොමික් එන්වයරන්මන්ට් එක කොහොමද මාකටිං තාම කරන්න ඕනද නැත්නම් කරනවා නම් කොහොමද ඒක කරන්නේ කියන එක. ඇත්තට මේක අපි බාන කාලේ මම හිතන්නේ ජෙනරික් ආන්සර් එකක් දෙනකොට ප්‍රොඩක්ට්ස් දෙකක් තියෙන එකක් තමයි ප්‍රයිස් ඉන්ලාස්ටික් එකවත් අනිත් තමයි ප්‍රයිස් ඉලාස්ටික් එක. දැන් ප්‍රයිස් ඉන්ලාස්ටික් කියනවා ප්‍රයිස් එක කීයට දුනා මේසු ගන්න for an example ඔයා ගන්න Louis Vuitton ගන්න එක වෙන කොයි රටක ලක්ෂරි බ්‍රෑන්ඩ් එකක් ගන්න එක නවා ප්‍රයිස් එක කී වුණත් ඒ ප්‍රොඩක්ට් එක පර්චේස් කරනවා. ඒ සමහර products and services තියෙනවා ඒවා ඉලාස්ටික්. ඒක ප්‍රයිස් එක මත සමහරවල් ඩිමාන්ඩ් එක උඩට යන්න පුළුවන්. කියන්නේ ප්‍රයිස් එක ඩිමාන්ඩ් එක අඩු වෙනවා and ඩිමාන්ඩ් එක ප්‍රයිස් එක අඩු වෙනකොට ඩිමාන්ඩ් එක වැඩි වෙනවා. එහෙම ප්‍රොඩක්ට්ස් වලට දැන් කලින් ප්‍රොඩක්ට්ස් වලට මාකටිං වර්ක් තිබ්බ විදිහටම කරගෙන යන්න පුළුවන්. මොකද ඔයා මාකටිං කරත් නැත්නම් මිනිස්සු එක්ක ගිහලා ගන්නවා. ගොඩක් ලක්ෂරි ප්‍රොඩක්ට්ස් ඒ වගේ. හැබැයි අර සෙකන්ඩ් ටයිප් එකේ ප්‍රොඩක්ට්ස් වලට ඔයාගේ මේන් ෆෝකස් එක ඉන්නවනේ කොස්ට් එක අඩු කරන එක. ඒතර ඔයාලා කොස්ට් එක අඩු කරන එක ඔයාලට මම හිතන්නේ ක්වොලිටි එකෙන් අඩු කරන එක හොඳ ප්‍රයෝගයක් කියලා. මොකද ඒක සස්ටේනබල් වෙන්නේ නැහැ ප්‍රොඩක්ට් එක. ඒතර ඔයාලට කියන්න පුළුවන් වගේ දුනල් කියවා වගේ ඔයාලට ඒක රේෂියෝරින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක අඩු කරන්න පුළුවන්. හැබැයි එහෙමත් නැත්නම් ඔයාලට ඩිෆරන්ට් එෆිෂියන්සිස් ගේන්න පුළුවන්. සමහරලාට මේක තමයි හොඳම වෙලාව ඔයාගේ කම්පැනි එක පුළුවන් තරම් එෆිෂියන්ට් කරන්න. සමහරලාට කට්ටිය අඩු කරන්න වෙන්න පුළුවන්. සමහරලාට ටීම්ස් පූල් කරන්න පුළුවන්, ටැලන්ට් එක පූල් වෙන්න පුළුවන්. නැත්නම් කම්පිටිටර්ස්ලාත් එක්ක කොලැබරේට් වෙන්න පුළුවන්. පසන් කිව්වා වගේ ඒ විදිහට ප්‍රොඩක්ට් තාම පුළුවන් තරම් ප්‍රොඩක්ට් එකේ හරි ප්‍රයිස් එකේ ප්‍රොඩක්ට් එකයි සර්විස් එකේ ප්‍රයිස් එක පුළුවන් තරම් අඩු කරාම අන්න එතකොට ඒ අඩු කරලා ඊට පස්සේ අඩු කරපු එක සම්බන්ධයෙන් නැත්නම් ඩිස්කවුන්ට් සම්බන්ධයෙන් කස්ටමර් තියෙන බෙනිෆිට් ගැන මාකට් කරන එක තමයි මේ වගේ ඉකොනොමික් ඩවුන් ටර්න් එක ගොඩක් ප්‍රයිස් එක ඉලාස්ටික් ප්‍රොඩක්ට්ස් ඇන්ඩ් සර්විසස් කරන්න ඕනේ. ඔව් මම හිතන්නේ අපේ මිත්‍රයන්ට නම් හැඩ් ගන්න පුළුවන් ඒකට. No, I really like the concept where like competitors can come together and actually form a cooperation and all of that. But is it practically feasible? That's my question. Yeah, I don't know whether it is practically feasible or not, but this was practiced in the gold industry, if I'm not mistaken. Even in the gold industry, and they had achieved a vast development and vast growth during the last year. So gold producers combined together, and they achieved some goals and targets and everything. So since this was practiced in Akurasa as well, I think we can try it. No, this is actually practicing in the corporation level in Samupakara concept. Yeah. What we are practicing is that one. So we can adapt to that one as well. We'll try. I think Pasan already mentioned how it's going to happen with SMEs. Now, if you look at a higher scale, which people are always cutthroat, if you look at big corporations, they always want to improve their bottom line, right?
But if you look at the current world right now, if you look at US, now there's a huge, even before this, there was a huge chip shortage, right? What they did was instead of trying to do everything together, they tried to outsource it different computers, they tried to use the skills of other computers so that they could pool in the resources and just focus on what they are good at instead of investing in R&D. So once the economy is good, after that, they could always go back to investing in R&D, but try to cut prices by outsourcing things. So in a similar way, they always can compete. They always can collaborate while competing. And even if the famous brand I mentioned in the first round, Apple, their screen is made by Samsung. So always they can compete, they can collaborate in a way that they can optimize each other's bottom line. Another question to all of you. This is regards to tourism, I believe, with Budmin brought out, and branding of the country, which I think Indunila also brought out. Everyone can answer. දැන් අපි මේ ටූරිසම් කියන දෙයි බ්‍රෑන්ඩින් කියන දේ ගත්තම අපි කොහොමද මං තවත් ප්‍රශ්නයක් හැමෝගෙම අහන්න කැමති ලංකාව බ්‍රෑන්ඩ් කරන්නේ කොහොමද? ඕගොල්ලෝගේ මම දන්නවා විවිධ පැතිවලින් අද ඇවිත් ඉන්නේ 6 දෙනාම. ඕගොල්ලෝගේ මතවාද වලින් මම දන්නවා ටූරිසම් පැත්තෙනොත් බුද්මින් ඉන්නවා. හැබැයි ලංකාව බ්‍රෑන්ඩ් කරලා ලංකාව අතරම කිව්වොත් ලංකාව විකුණන්න ජාත්‍යන්තරයට ගෙන යන්නේ කොහොමද? අපේ තියෙන ප්‍රොඩක්ට් සර්විසස් විකුණලා අපේ අනන්‍යතාවය ගෙනහින්නේ. මම අර ඉස්සලත් මම හිතේ සෙන්ටර් මම කිව්වා මගේ සොලියුෂන්ස් ලත් කිව්වා ආරලා මම කවර ෆිල්ම්ස් හදන්න පුළුවන් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම ලොවින් එක ස්ටෝරි කිව්වානේ. දැන් සීග්‍රී ස්ටෝරි එකක් තියෙනවානේ. ඒකත් දැන් අපේ ගොඩක් වෙලාවට අපේ ඉන්න ගොඩක් මිනිස්සු දන්නේ නැහැ. ඒක අපි දන්නේ කෑල්ලක් විතරයි. ඒක අපිට හැබැයි වෙනස් විදිහකට දෙන්න පුළුවන් නම්. තව ස්ටෝරිස් කොච්චර දිනවල ලංකාව ඇතුලේ. ඒ වගේ ස්ටෝරිස් ගොඩක් තියෙනවානේ. එතකොට තව දෙයක් තමයි සෙන්ටර් අපේ රට ඇතුලට ඉවෙන්ට්ස් එන්න ඕනේ තව. අලුත් දේවල් එන්න ඕනේ. තව දැන් ගොඩක් වෙලාවට කියන්නේ ශ්‍රී ලංකා is a dead island after 10 pm කියලා කියන්නේ. ලංකාව මුකුත් කරන්න බෑ. කලමු නයිට් ලයිෆ් එකක් තියෙනවා. හැබැයි පිටරට ඉඳලා ටූරිස්ට් කෙනෙක් ආවොත් ලක්ෂ ටූරිස්ට් කෙනෙක් ආවොත් ඒ ටූරිස්ට් ඇවිල්ලා කරන්න දෙයක් නැහැලු. ඉතින් ඒ වගේ දේවල් වලට අපිට කරන්න පුළුවන් ඉවෙන්ට්ස් තියෙනවා. මම හිතන ඉවෙන්ට්ස් එහෙම ඕගනයිස් කරා පහුගිය කාලේ. ඉතින් තවත් ඒ වගේ දේවල් ඉස්සරහට කරන්න පුළුවන් නම් මම හිතන්නේ තව ජොබ්ස් හදනවා. මොකද ගොඩක් වෙලාවට මම ටූරිසම් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට දකින දෙයක් තමයි මේ අපිව ගොඩක් වෙලාවට පුෂ් කරන්නේ හොටෙල් පැත්තටම විතරයි. ඉතින් කොච්චර දේවල් දෙනවද? ඉවෙන්ට්ස් තියෙනවා, මාකටිං තියෙනවා. එතකොට දැන් මම මර්චන්ඩයිසින් ගැන කතා කරා. ඉතින් ඒ ටූරිසම් ඉගෙනගෙන කොච්චර පොඩි පැති වලට යන්න පුළුවන්ද? ඒ පැති වලට ගියොත් එහෙම කොච්චර ජොබ්ස් ගන්නත් පුළුවන්ද? කොච්චර අපිට මේ රටට ආදායමක් ගන්නත් පුළුවන්ද නේද? ලංකාව ඊට වඩා හැපනින් අයිලන්ඩ් එකක් වෙන්න ඕනේ බුද්මින්. ඇත්තටම ඒකට පොඩි දෙයක් එකතු කරන්න ඕනේ. දැන් බුද්මින් කිව්වා ෆිල්ම්ස් හදන එක ගැන. මම මේක නිකන් මේ ඔඩියන්ස් එකට කියන්නේ සමහර විට දන්නේ නැතුව ඇති ප්‍රේක්ෂකයෝ. ලංකාවේ රචකයෙක් ඉන්නවා ශිවාම් සෙල්ලදුර කියලා. ඔහුගේ ෆනි බොයි චිත්‍රපටිය ඔහු ලංකාවේ කෙනෙක් දැන් කැනඩාවේ ජීවත් වෙන්නේ. මෙහෙ ෂූට් කරන්න හැදුවා. ඒ ලංකාවේනේ සිදු වුනේ. ඒක හෝමොසෙක්ෂුවල් එහෙම නැත්නම් සමරිසි පුද්ගලයන් ඉන්න ෆිල්ම් එක. ෆිල්ම් කෝපරේෂන් එක ලංකාවේ ඒ ෆිල්ම් එක මේ ෆිල්ම් ෂූට් කරන්න දුන්නේ නැහැ. ඒ මොකද අර සමරිසි පුද්ගලයන් ඉන්න නිසා. පොඩ්ඩක් එහෙම හිතන්න ඒ වගේ ආකල්ප තියාගෙන කොහොමද මේ වගේ කාලෙක අපි රට විකුණන්නේ කියන්නේ රටේ තියෙන මේ රිසෝසස්, රටේ තියෙන ලස්සන, රටේ තියෙන මිනිස්සු, රටේ තියෙන සර්විස් එක, රටේ තියෙන ප්‍රොඩක්ට්ස් කොහොමද දෙන්නේ මෙහෙම ආකල්ප තියාගෙන. පොඩ්ඩක් ඒකත් හිතලා බලන්න මේ අවස්ථාවේ අපි ආකල්පත් වෙනස් වෙන්න ඕන. මාකටිං ඇන්ඩ් සේල්ස් වල විශේෂම වෙන්න ඕන දෙයක් එක මම හිතන්නේ. මම තව පොඩි උදාහරණයක් කියන්නම්. අල්ලපුරට ගන්නකො. IPL එක තියෙනවා. දැන් IPL එක කොහෙද තියෙන පටන් ගත්තේ කොහොමද? දැන් තියෙන්නේ කොතනද? දැන් ඒක ලෝකයේ දෙවෙනි හොඳම ස්පෝර්ටිං ලීග් එකනේ. දැන් කතා කරොත් එහෙම දැන් ලංකාවේ තියෙන LPL එක. LPL එක කන්ටිනියු වෙන්න ඕනේ. එතකොට ඒක බලන්න ටූරිස්ට්ලා එනවා. මොකද දැන් උනත් ශ්‍රී ලංකාවේ මේ ටූර්නමන්ට් එකක් කරනවා ඕස්ට්‍රේලියාවද ශ්‍රී ලංකාවේ එක. ඒක බලන්න කොච්චර ටූරිස්ට්ලා එනවද? ඉතින් ඒ වගේ දේවල් තව ස්පෝර්ට්ස් වලින් ගත්තත් එතකොට දැන් ආරුගම්බේ වල උනත් සර්ෆින් වගේ දේවල් කරනවා. ඉතින් ගොඩක් දේවල් කරන්න පුළුවන් අපේ රටට. අනිවාර්යයෙන්ම මේ අපි රට විකුණනවා කියලා මෙතන අදහස් කරේ අපේ රට කොටස් වලට බෙදලා නැත්නම් අපේ රටේ සම්පත් ටික පිටරටට අරගෙන ගිහිල්ලා මේ අර්බුදයෙන් මෙදෙන කතන්දරේ නෙවෙයි. අපි දන්නවා ඉන්ටැන්ජිබල් රිසෝසස් කියන දේවල් ලංකාවට තියෙනවා. අපිට අතින් අල්ලන්න බැරි වුණාට අපේ රටේ ලස්සන, අපේ රටේ සංස්කෘතිය එහෙම නැත්නම් අපේ රටට ආවේනික වෙච්ච බොහෝ දේවල් තියෙනවා අපිට ජාත්‍යන්තරයට අරගෙන යන්නට පුළුවන්. අපි අදහස් කරේ අන්න ඒ කරුණු කාරණා පිළිබඳව. මොකද අපි මේ වගේ අර්බුදයක ඉන්නකොට අපිට ජාත්‍යන්තරයක සම්බන්ධතා ඇති කරගන්නට අවශ්‍යයි. හැබැයි මොන විදිහටද නිවැරදිම ආකාරයට අපි අලෙවිකරණය එහෙම නැත්නම් මේ වෙළඳාම කියන දේ උපයෝගී කරගෙන අපි ළඟ තියෙන දැනුම ප්‍රායෝගිකව අරගෙන යන්නේ කියන කරුණ පිළිබඳව අපි දෙපාරක් හිතලා බලන්නට අවශ්‍ය වෙනවා. අපි අවසානයේ මේ තරුණයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. Pasan. Right. So one of the concepts that I want to highlight at the end is so
this is kind of a follow-up answer for the Sandro's question, what Sri Lanka can market actually. So when paying attention to the service sector is the largest contributor for the gross domestic production. But when comparing the export sector, yes, service sector is the least contributor for the exports. That means we have ability to generate more digital services and everything. So why Sri Lanka is unable to market our digital services? Why we can't provide those things? India is having the competitive advantage of digital services in terms of cost. We have the competitive advantage of digital services in terms of quality. If you want to build a career in sales or marketing, just remember that it's not just about advertising, but it's also a much bigger concept when it comes to marketing. So just focus on the bigger picture. And if you are a company that's building a product or a service, just remember that just because you build the best product or the service, people won't come to you. Just focus a bit on marketing. But remember that just because you market things, it won't sustain if you actually don't have a really good product to back that up for the long run. Thank you. When times are good, you should advertise. When times are bad, you must advertise. Thank you. මං හිතන්නේ කට්ටිය ගොඩක් දේවල් කතා කරා. ඉතින් මට හිතෙන දේ තමයි ගොඩක් වෙලාවට සේල්ස් and මාකටිං කරන අයට පොඩි අර ලංකාව සොසයිටි එකකින් තියෙනවා මේක කරන්න එපා මේක හරියන්නේ නැහැ මේක ඇත්තට හොඳ ජොබ් එකක් නෙමෙයි කියලා. හැබැයි මම නම් කියන්නේ සේල්ස් and මාකටිං කියන්නේ හොඳ ජොබ් එකක්. ඒ වගේම ටූරිසම් කියන්නේ හොඳ ජොබ් එකක්. එන්න ඇවිල්ලා අපි මේ රටේ දිනු කරමු. බොහොම ස්තුතියි. Like I previously said, sales and marketing is an art. It's a skill that you can develop if you're not sure that you have it already. But if you're also doing sales and marketing, make sure you are cheeky, you got full of energy and hustle all the way till you close the sale. Thank you. අපි මේ ඉන්නේ ඩිජිටල් යුගයක. එතකොට තමන් කරන මේ සේල්ස් සහ මාකටිං ලංකාවේ මිනිස්සු විතරක් නෙමෙයි දකින්නේ. මුළු ලෝකෙම මිනිස්සු දකිනවා. ඒක හොඳට මතක තියාගන්න. තමන් හොඳ දෙයක් දෙනවා නම් තමන්ට ආපස්සට ලැබෙන්නේ හොඳ දෙයක්ම තමයි. ඔබ මේ මාකටිං කියන එක එහෙම නැත්නම් සේල්ස් ඇන්ඩ් මාකටිං කියන සංකල්පය ගැන මීට කලින් අහලා ඉවරති අවබෝධයක් නැතුව හිටියා නම් ඔබට තේරෙන්නට ඇති මේ පිළිබඳව අවබෝධයක් අධ්‍යාපනයක් තියෙනට ඕනේ විෂයට කැමැති හෝ ඒ විෂය ඉගෙන ගන්න අයටම විතරක් නෙවෙයි කියලා. ඔබ මට පාරිභෝගිකයෝ විදිහට අපි සියලු දෙනාටම මේ පිළිබඳව දැනුමක් අවශ්‍යයි. ඒත් එක්කම තමයි විශේෂයෙන්ම නිෂ්පාදන කරුවන්ට සුළු හා මධ්‍ය පරිමාණ වෙළඳාම් කරන අයට විශේෂයෙන්ම ශ්‍රී ලාංකිකයන් විදිහට අපි මේ වැඩසටහනේදී විශේෂ අවධානයක් යොමු කරා මොන විදිහටද අපේ රට අන්තර්ජාතික වශයෙන් ඉදිරියට අරගෙන යන්නට පුළුවන් ජාත්‍යන්තරයට අරගෙන යන්නට පුළුවන් කියලා මේ වෙළඳ පොලක් හදාගන්න අපේ රට වෙනුවෙන් මෙන්න මේ කරුණු කාරණා බොහොමයක් අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා බහක් කරා මේ අලෙවිකරණය කියන සාධකයේ හේතු කොටගෙන ඔබ අර්බුදය හමුවේ කොතන හෝ තරක හිර වෙලා ඉන්නව නම් කුමන හෝ තැනක ඔබ පසුගාමී වෙලා ඉන්නව නම් නෑ දිනිත් කියපු විදිහට මේ තමයි හොඳම වෙලාව ඒ කරුණු කාරණා නැවත නැවතත් මතක් කරමින් අපි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ අර්බුදයක් හමුවේ ඔබ පසුගාමී නොවි ඔබේ නිෂ්පාදනයන් ඔබේ අලෙවිකරණයන් කරන්න හොඳම වෙලාව මේ බවට පත් කරගෙන අපි නැගිටිමු දිරිමත් වෙමු ශක්තිමත් වෙමු ඉදිරියටම යමු. Sales and marketing, a topic quite like surfing. If the tide is good, surf. But if it's not, it's dangerous. Don't surf. But if you want to be one of the best, still go surfing with the best in security in your mind as well. Nevertheless, it's all a risk anyways, whether you go or whether you don't. And right now, when the risk is high, it's when the game is on. That's something you learned. And also you learned a lot of theory when it comes to sales and marketing, which you can apply into your education. If you didn't know about it, you can apply it into your business. If you didn't know about branding, you can apply it to yourself, apply it to your country. Because branding yourself right now is very important. Branding your country right now is very important because your brand will be your future. Trust me, that will work. Ladies and gentlemen, this is the end of Seethala Eethala, Charana TV's Seethala Eethala, a beautiful show. Once again, we'll see you next week with another episode.